පරිස්සමනේ. ඈ? පරිස්සමනේ. දැන් වෙලාව කීයද? වෙලාව පරිස්සම් දෙන්න ඕනේ. 11යි කියන්නේ. ඈ? 11යි. දැන් නිදා ගන්න ඕනේ නේද බබාලා? නෑ. ඈ? තාච්චියට දාලා පොඩ්ඩක්. ආ උයන් ඉගෙන ගන්න මගේ අකේ එන්න. ඔයා ඈ? හා. මට එතකොට ලේසි නේ. ලේසි. ඈ මේ බනිස් කන වෙලාවක්ද පුතේ? යන්න යන්න ඉක්මනට යන්න කියන්න. ඉත්තට යන්න ඉත්තට යන්න. ඔයා එනවද මට උදව් කරන්න? බෑ. බෑ. එයා උදව් කරනවා. එයා හොඳ බබෙක්. ඈ? නෑ. එයා හොඳ බබෙක්. ඒ අම්මේ මේ ගෑනු ළමයි ඉතින් වැඩ ඉගෙන ගන්න ඕනනේ. එයා අම්මගෙන් වැඩ අහගෙන ඉගෙන ගන්නවා. ඔයා ආසයි නේද උයන්න? නෑ. නෑ. තාත්ති නරක කරන්න එපා බබාව. ඔව් කියන්න පුතේ. බෑ කියන්න. බෑ. අම්මිට ආදරේ නේ? නෑ. ඈ ගිරවා වගේ අහේ නැහැ නේ ඒවා කියනවා. අම්මිට කොච්චරක් ආදරේද? චුට්ටයි. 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 ආ මං හදලා දෙන්නේ නෑ බනිස්. තාත්තට තාත්තට කොච්චරක් ආදරේද? තාත්තට මෙච්චරක් ආදරේ. අම්මිට කොච්චරක් ආදරේද? අම්මට සෝයි ආදරේ. ආ එහෙනම් තාත්තත් එක්ක ගිහිල්ලා බනිස් හදාගෙන කන්න පුතේ. ආසයි. ඈ? ඈ? බනිස් කන්න ආසයි. ඔව් බනිස් කන්න ආසයි. බනිස් කන්න ආසයි නම් අම්මටත් ආදරේ වෙන්න ඔව් ඕනේ. අම්මටත් ආදරේ කියන්න. අම්මට ආදරේ තාත්තා සුදු බලක. ඈ? තාත්තා සුදු බලක. ආ. තාත්තගේ සුදු මැණිකනේ. අම්මිගේ? අම්මිගේ කවුද? අම්මිගේ රෝස මලයි. අම්මිගේ අම්මිගේ රෝස් රෝස මල. මල. තාත්තගේ සුදු මලක. තාත්තගේ සුදු මැණික..